ඔයා කවදා හරි හිතලා තියෙනවද කුරුල්ලෙක් වගේ අහසේ පියාඹලා ගිහිල්ලා ඒ වේව් එක ඇත්තටම ගන්න තිබ්බනම් කොහොමද කියලා? ඉතින් අන්න ඒ හීනේ ඇත්තක් කරන සුපිරි තාක්ෂණයක් ගැන තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. මේක සාමාන්‍ය ඩ්‍රෝන් එකක් නෙමෙයි. මේ තමයි DJI Avata 360 drone එක. ඉතින් මේ ඩ්‍රෝන් එකට ඔයාට ලැබෙනවා විශේෂ ඇස් පළඳනාවක්. මේ ඇස් පළඳනාව පැළඳගත්තට පස්සේ ඔයාට තේරෙන්නේ ඔයා ඇත්තටම මේ ඩ්‍රෝන් එක ඇතුලෙන් ගිහිල්ලා ෆ්ලයි කරනවා වගේ අත්දැකීමක්. මේ ඩ්‍රෝන් එකේ පෙනුම ගැන කතා කරාම මේක අනෙක් සාමාන්‍ය ඩ්‍රෝන්ස් වලට වඩා ටිකක් වෙනස්. ඒකට හේතුව තමයි මේ ඩ්‍රෝන් එකේ තියෙන ප්‍රොපෙලර්ස් වටේටම ආරක්ෂිත ආවරණයක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ ඩ්‍රෝන් එක ගිහිල්ලා ගහක හරි බිත්තියක හරි වැදිලා වැටෙන්න තියෙන සම්භාවිතාවය හරිම අඩුයි. ඒ වගේම එහෙම වැදුනොත් මේක ආපහු ඔටෝම ඇඩ්ජස්ට් වෙලා ෆ්ලයි කරන්න පුළුවන්කම මේ ඩ්‍රෝන් එකට තියෙනවා. ඉතින් අලුතෙන්ම ඩ්‍රෝන් එකක් යූස් කරන්න ගන්න කෙනෙක්ට වුණත් කිසිම බයක් නැතුව ආරක්ෂිතව ෆ්ලයි කරන්න පුළුවන් ඩ්‍රෝන් එකක් තමයි DJI Avata 360 කියලා කියන්නේ. ලොකු රිමෝට් කන්ට්‍රෝල් එකක් යූස් කරලා ඩ්‍රෝන් එකක් පදින එක හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. හැබැයි මේ ඩ්‍රෝන් එකට ඔයාලට ලැබෙන්නේ නියම ජොයිස්ටික් කන්ට්‍රෝල් එකක්. ඔයා ඔයාගේ අත දකුණට හැරෙව්වොත් ඩ්‍රෝන් එක දකුණට, වමට හැරෙව්වොත් ඩ්‍රෝන් එක වමට, මේ වගේ හරිම ලේසියෙන් හරිම පහසු, ඒ කියන්නේ වීඩියෝ ගේම් එකක් ප්ලේ කරනවා වගේ හරිම සරලව ඔයාලට මේක යූස් කරන්න පුළුවන්. ඉතින් ඕනම වයසක කෙනෙක්ට ඉතාමත් අඩු කාලයකින් හරිම පහසුවෙන් මේක කන්ට්‍රෝල් කරන විදිහ ඉගෙන ගන්නත් පුළුවන්. මේ පුංචි ඩ්‍රෝන් එකෙන් ඔයාලට හරිම පැහැදිලි 4K videos ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන් මේ ඩ්‍රෝන් එකේ එන රොක් ස්ටෙඩි සහ හොරයිසන් ස්ටෙඩි කියන තාක්ෂණය හරහා මේ ඩ්‍රෝන් එක අහසේදී කොයිතරම් වේගෙන් හැරුණත් හුළඟට තල්ලු වුණත් ඔයාලගේ වීඩියෝ එක පොඩ්ඩක්වත් ෂේක් වෙන්නේ නම් නැහැ. ඉතින් අහසේ ෆ්ලයි කරලා සිනමැටික් වීඩියෝස් ගන්න කැමති ඔයාට මේක තමයි කියාපුම ඩ්‍රෝන් එක. ඉතින් අහසේ ෆ්ලයි කරලා අලුත්ම එක්ස්පීරියන්ස් එකක් ගන්න කැමති ඔයා DJI Avata 360 එකක් වගකීමක් ඇතුව මිලදී ගන්න ලංකාවේ ඉන්න ඕන හොඳම තැන තමයි නුගේගොඩ තියෙන අපේ ඩිමාල්ස් කැමරා ස්ටෝර් එක. ඉතින් ඩිමාල්ස් කැමරා ස්ටෝර් එකට ආවොත් ඔයාට Avata 360 එක විතරක් නෙවෙයි, ඔයාට අවශ්‍ය කරන ඕනෑම කැමරාවක්, කැමරා උපාංගයක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. වැඩි විස්තර දැනගන්න කතා කරන්න තිරේ දිස්වන දුරකථන අංක වලට. අපි ආයෙමත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.